ඉතින් දැන් පීට්සා කන විදිය සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා තියෙනවා. දැන් අපි කරන්න ඕනේ මේක වෙන්දර කන විදියට මේක ෆ්ලිප් කරලා මේ චීස් ෆෝවර්ඩ් සයිඩ් එකේ තමයි අපි try කරන්න ඕනේ. Hi. Hi, good evening, sir. Good evening. ඉතින් අපි ආව පීට්සා හට් එකට. ඉතින් බලමු ඔයගොල්ලෝ මේ ක්‍රස්ට් එක අලුත් වෙනසක් කියලා තියෙනවා. මොකද්ද මේ වෙනස කියලා. ඉතින් මේ දින එක නේද? Flip to the cheese. ඉතින් මොකද්ද මේ ක්‍රස්ට් එකේ වෙනස? මොකද්ද මේ කතන්දරේ? ඔක සර් හැඩේ වෙනස් වෙලා තියෙනවා. ඔක ස්ටාර් එකේ අයිටම් එකට තියෙන්නේ. හැම පොකට් එකකම චීස් ඇඩ්ලා තියෙනවා. හැම පොකට් එකකම චීස් ඇඩ්ලා තියෙනවා. වාව් නියමයි. ඉතින් ඒතකොට මේක නිකන් ස්ටාර් එකක් හැටියට තමයි ඉන්නේ මුළු පීට්සා එකම. ආයි ඉතින් මේක අමුතු දෙයක්. ඉතින් ඔන්න මේ ක්‍රස්ට් එකේ චීස් පිරලා තමයි දැන් ඇවිල්ලා තියෙන්නේ. පොකට්ස් වගේ හැදිලා. එතකොට මේ ඕඩර් රේන්ජ් එකෙන් ගන්න පුළුවන්. ඔව් සර් සර්ට මේ ඕඩර් රේන්ජ් එකෙන් ගන්න පුළුවන්. රයිට් නියමයි. ඔය බලමු එහෙනම් ඉතින් ඔයගොල්ලෝ pizza hut එකේ ඉතින් ඔයගොල්ලෝ දන්නවා කියන pizza ටික මොනවද කියලා. ඔයගොල්ලන් delight classic signature favorite supreme කියලා මේ ඕනම රේන්ජ් එකේ ඔයගොල්ලන්ගේ pizza එකේ crust එක මේ විදිහට cheese පුරවලා ගන්න පුළුවන්. සායයක් විතර ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ pizza එක. රයිට් නියමයි. ඉතින් මම එහෙනම් ඕඩර් කරගන්නම්. අපි මෙහෙම කරමු. අපි signature එකෙන් දාමු crispy Korean chicken එක. crispy Korean chicken pizza එකයි. Okay sir. ඊට පස්සේ favorites වලින් යන් අපි දැන් chicken දැම්මනේ අපි seafood treat එක. seafood treat එකයි මම beef pepperoni එකක් දෙන්න. අපි beef pepperoni එක try කරලා බලමු කොහොමද කියලා. right. ඉතින් දැන් මෙතන pizza 3ක් හරි. තව එක pizza එකක් මම දාගමු නේ. පාකියන් මොකක්ද හොඳ pizza? සර් ඔකේ super supreme එක හොඳයි. super supreme එක හොඳයි. නොආ කියන ඉඳන් ගන්න. අපි එහෙනම් super supreme එක දාගමු. right. ඒකත් දෙන්න. මල්ලි කිව්වෙන් අපි දාගත්තා super supreme එක. ඊට පස්සේ beef pepperoni එකක් දාගත්තා. ඊට පස්සේ seafood treat එකක් දාගත්තා. ඊට පස්සේ crispy Korean chicken pizza එකක් දාගත්තා. right. සර් තාම නාරි ඕඩර් කරනවද? නෑ. අපි දැන්ට මෙරි try කරලා බලන්න කොහොමද කියලා. සර් ආයිමත් ඕඩර් එක රිපීට් කරන්නම්. right. beef pepperoni එකයි crispy Korean එකයි right. super supreme එකයි seafood large එකයි. right. නියමයි. okay. ඔක්කොම large වලින්. table එක ගන්න. right. ඉතින් ඔන්න මගේ pizza ටික ඔක්කොම ready වෙලා තියෙන්නේ. ඉතින් එනවා පේනවා නිකන් මේක මලක් තරුවක් වගේ pizza ටිකක් එන්නේ. බලමු කොහොමද කියලා. super supreme එක. right. මේ මොනවද මේ? beef pepperoni එක මේ තමයි. crispy Korean chicken එක. wow නියමයි. thank you. alright. ඉතින් මම මේ pizza ටික try කරලා ඉවසිල්ලක් නේ. ඉතින් දැක්කට පස්සේ පේනවා ඉතින් මේක නිකන් ස්ටාර් එකක් වගේ තියෙන්නේ. මේකේ crust එක folded තියෙන්නේ. ඒක තමයි pockets වගේ හදලා තියෙන්නේ. මේකට extra cheese ඇඩ්ලා තියෙන්නේ. දැන් අපිට මේක try කරන්න තියෙන්නේ මේක flip කරලා මේ dough එක පැත්තේ මේ crust එක තියෙන පැත්තට අපි try කරන්න තියෙන්නේ. මොකද මේකේ cheese බේරන එකක්. ඉතින් අර වෙන්දර වල මේ dough එකේ මට හිතෙනවා පොඩ්ඩක් අර cheese එක bake කරද්දී ඒකේ වෙනම සුවඳක් තියෙනවා කියලා. ඇත්තටම මගේ දැන් මේ appetite එක වැඩිලා තියෙන ඉක්මනට මේක කන්න ඕනේ. wow මම මගේ pizza එක කියන්නම්. ඉතින් මේ තියෙන්නේ මගේ seafood treat pizza එක. දැන් නම් pizza එක නම් බඩගින්න වැඩිලා. ඊට පස්සේ මේ තියෙන්නේ super supreme එක. ඉතින් මේක මට recommend කරේ අපි අකිල මල්ලි pizza hut එකේ. ඊට පස්සේ මේ තියෙන්නේ crispy Korean chicken එක. මේ තියෙන්නේ මම පේනවා ඇති මේ Korean sauce එක මැට් කරලා තියෙනවා. right. මේ තියෙන්නේ අපේ beef pepperoni. මේක අපේ ගගන තමයි කිව්වේ එයාගේ favorite එක කියලා. personal favorite pizza එකල හැම වෙලෙම ගන්න මේක කියලා මේක ගන්න කියලා. right. අපි now try කරලා බලමු කොහොමද කියලා. ඉතින් මම අර ඉස්සෙල්ලා පෙන්නුවා විතර ඔයගොල්ලන්ට මේ menu එකේ ඒ range එකේ තියෙන ඕනම pizza එකක්. ඔයගොල්ලන්ට supreme වෙන්න පුළුවන්, delight වෙන්න පුළුවන්, classic වෙන්න පුළුවන්, favorites වෙන්න පුළුවන්. මේ ඕනම range එකේ pizza මේ වගේ ultimate cheese pizza එකක් කරගන්න පුළුවන්. මගේ drinks ටිකක් එනවා පේනවා. peach ice tea එකක් ගත්තා. ඊට පස්සේ ice chocolate malt එකක් මම order කරගත්තා. right. අපි now මේක try කරලා බලමු. right. අපි නම් ultimate cheese pizza try කරන්න දන්නේ. අමතක කරන්න බෑ මේ pocket එක cheddar cheese වලින් පිරලා තියෙන්නේ. ඉතින් මේක අලුතෙන් introduce කරපුවා pizza hut එකට එන්නටක් ගාලා ඇවිල්ලා මේ දේවල් try කරලා බලන්න. ඉතින් ඔන්න මගේ first experience එක. ඉතින් දැන් pizza කන විදිය සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා තියෙනවා. දැන් අපි කරන්න ඕනේ මේක වෙන්දර කන විදියට මේක flip කරලා මේ cheese forward side එකේ තමයි අපි try කරන්න ඕනේ.
wow. Superb. මේක චීස් පිරිච්ච පොකට් එකක්. වා හොඳ චීස් මෙල්ට්ලා දෙන මේ පොකට් එක ඇතුලේ මේක නම් පිස්සුවක්. දැන් ඔයාලට මේ අල්ටිමේට් චීස් ක්‍රස්ට් එක මීඩියම් පීස් එකකට එක්ස්ට්‍රා රුපියල් 220කට. ඒ වගේම ලාර්ජ් පීස් එකකට එක්ස්ට්‍රා රුපියල් 400ක් දීලා අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. ස්පෙෂල් කියනවා මේක ටොපින් එක ගැන. සුප්‍රීම් පීස් එකේ ටොපින් එක නම් සුපර්. ඉතින් අපි සුපර් සුප්‍රීම් එක දැනට පොඩ්ඩක් පැත්තකින් තියමු. අපි අද සී ෆුඩ් එක පැත්තට. ඉතින් මේක සී ෆුඩ් ට්‍රීට් කියන පීස් එක තමයි මම ගත්තේ. මේක ෆ්ලිප් කරලා අල්ටිමේට් චීස් ක්‍රස්ට් එකෙන් තමයි අපි try කරන්න තියෙන්නේ. හොඳ soft එකට sticky විදිහට තියෙනවා. මේ චීස් එක හොඳට melt වෙලා තියෙනවා. මේ texture එක පට්ට. මේ ක්‍රස්ට් එක හොඳ gooey විදිහට තියෙනවා නියමයි. මේ හැම පීස් එකම ක්‍රස්ට් එකට cheddar cheese pockets add කරලා අපේ කැමතිම toppings එක scent එකට extra mozzarella cheese and cream cheese දාලා තියෙන නිසා මාරම රසයි. ඉතින් අමතක කරන්න එපා classic delight favorite supreme කියන මේ ඕනම range එකකින් pizza කරන ගොල්ලන්ට එක අල්ටිමේට් චීස් ක්‍රස්ට් එකට හරව ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහට තමයි මේ පීස් එක. ඉතින් බලන්න එක්ස්ට්‍රා චීස් ඇඩ් කරන පස්සේ කොහොමද කියලා මේක. රයිට් අපි නම් ඩ්‍රින්ක් එකකට ගිහලා ඊට පස්සේ යන් අපේ beef pepperoni එකටයි Korean crispy chicken එකටයි. ඉස්සෙල්ලා මොකක්ද try කරන්නේ? අපි ice chocolate malt එක try කරමු. නියමයි. තවදාව කන්න පුළුවන් වගේ. මේ තියෙන්නේ මගේ අනිත් පීසා දෙක. ඉතින් මෙතන තියෙනවා beef pepperoni එකයි crispy Korean chicken එකයි. ඉතින් ඔන්න cheese lover කෙනෙක්ට නම් මේක superb chance එකක්. ඕගොල්ලෝ cheese වලට එච්චරම කැමති නැහැ. ඕගොල්ලෝ cheese වලට මනාගෙන මැරෙන්න වගේ කැමති නැහැ. ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම කන්න ඕන pizza එක තමයි මේ ultimate cheese pizza එක. මේ crust එක golden brown colour එකක් තියෙනවා. ඉතින් ඇත්තටම මේ හැමදාම එක toppings විතරේ වෙනස් වෙන්නේ. ඉතින් ඔන්න දැන් මේ crust එකත් එක්කම තමයි මේ වෙනස් වෙලා විදිහට තියෙන pizza එක. superb නියමයි. හොඳ innovation එකක්. ඒ වගේම තමයි ඉතින් ඔන්න අර crust එක ඉතුරු කරන වාටි ඉතුරු කරන අයට තමයි මේ වැඩේ දැන් තියෙන්නේ. මේගොල්ලෝ ඉතුරු කරන්න කෑල්ලක් නැහැ. මොකද මේකේ හොඳම කෑල්ල තියෙන්නේ අයිනේ. අපි එනන් යන් beef pepperoni. ඉතින් මේ වගේ ඔයාලට පුළුවන් ඔයාලගේ ෆේවරිට්ම පීට්සා එක අල්ටිමේට් චීස් ක්‍රස්ට් එකට අප්ග්‍රේඩ් කරලා රස බලන්න. ඒක වෙනස්ම එක්ස්පීරියන්ස් එකක්. මේ පොකට් එකේ හොඳට චීස් මෙල්ට් වෙලා තියෙන්නේ. චීස් ලවර් කෙනෙක් නම් අනිවාර්යයෙන් මේ අල්ටිමේට් චීස් ක්‍රස්ට් එකෙන් තමයි ගන්න ඕනේ. මේ තියෙන්නේ crispy Korean chicken එක. try කරලා බලමු කොහොමද කියලා. මේක නම් හදලා තියෙන්නේම මේ වාටි ඉතුරු කරන එක තමයි හදලා තියෙන්නේ. ඉතුරු කරන්න බැරි වෙන්න මේක කන්න අනිවාර්යයි. ඒක මේක මාර රසයි. ඉතින් මේ crispy Korean chicken කියන්නේ pizza hut එකේ මේ මෑතකදී launch කරපු pizza වලින් best එකක්. ඉතින් අපිත් ගොඩක් ආසාවෙන් try කරමු. ඉතින් මේකත් එක්ක ආවා teriyaki chicken ආවා. ඊට පස්සේ Middle East chicken kofta එකක් ආවා. ඒතරම ඒ හැමදේම සුපර් පිටිගොල්ලන්ට ඒ දේවල් try කරන්න පුළුවන්. මේ ultimate cheese crust එකේ. මේක cheese lovers ලට නියම chance. අපි නම් මේ ice peach ටික try කරලා බලමු කොහොමද කියලා. ඉතින් ඔන්න බණ්ඩාර ඇවිල්ලා ඉන්නේ ඇඹුල් දෙනී තියෙන pizza hut outlet එකට. ඉතින් අපි මෙහෙන් තමයි try කරලා බැලුවේ මේ ultimate cheese crust තියෙන pizza එක. මේක cheese lover කෙනෙක්ට නම් superb option එකක්. ඉතින් අනිවාර්යයෙන්ම ඇවිල්ලා මේ දේවල් try කරලා බලන්න. crust එක ඉතුරු කරන ඕගොල්ලන්ට නම් ඉතුරු කරන්න වෙන්නේ නැහැ. මොකද මේක cheese පිරලා තියෙන්නේ. මේකේ crust එක හරියම gooey විදිහට තියෙනවා. හොඳට melt වෙලා තියෙනවා cheese. ඒ වෙනම soft එකට තියෙනවා. හොඳ sticky විදිහට තියෙනවා. මට ආයිත් මතක් වෙද්දි තව pizza එක order කරගෙන කන්න හිතනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ දේවල් try කරලා බලන්න. ජය වේවා.